ඔයාට නොදැනීම ඔයාගේ මුහුණ, ඔයාගේ ශරීරය, ඔයාට සමාජයට කියන්න ඕන දේ නෙමෙයි වෙන පණිවිඩයක්ද දෙන්නේ. අපිට කොච්චර දක්ෂතාවය තිබුණත්, අපිට කොච්චර උනන්දුව තිබුණත්, අපිට කොච්චර උගත්කම තිබුණත් ඇත්තටම ඔයගොල්ලන් වුණත් දැකලා ඇති ජීවිතේ සමහර අවස්ථා, opportunities, relationships, jobs හම්බෙන්නේ එක්තරා පෙනුමක් තියෙන, එහෙමත් නැත්නම් කොන්ෆිඩන්ස් එකකින් තමන්ව ප්‍රොජෙක්ට් කරන එක විදිහකට අඳින පළඳින හෝ කතා කරන කෙනෙක්ට වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට මේ දේ අපේ උගත්කමට, අපේ ක්වොලිටිස් වලට එකතු වුණොත් අපිට තව හුඟක් දුර ගමනක් යන්න පුළුවන් වගේම ගොඩක් අපේ ජීවිතේ හොඳ අතට හැරෙන්න පුළුවන්. ඉතින් icon edit concept එකෙන් අපි කරන්නේ ඕනම කෙනෙක්ගේ මුහුණේ සමාජයට කියන පණිවිඩය මොකද්ද කියලා ඇසෙස් කරනවා. අපිට ආවේණිකව ලැබිලා තියෙන අපේ මුහුණ කොහොමද අපි තවත් ඉම්ප්‍රූව් කරන්නේ, ලස්සන කරන්නේ, වැඩි දියුණු කරන්නේ අපිට ඇත්තටම ඕන පණිවිඩය සමාජයට කියන්න. ඒ වගේම අපේ ජීවිතයට උවමනා විදිහට අපේ ස්වරූපය, අපේ රූපය යොදාගන්නේ කොහොමද කියන එකයි. ඉතින් icon edit concept එක ගැන දැනුවත් වෙලා නැති අයට මේක හොඳ අවස්ථාවක් just to see how your face and body can help you to achieve better things in life.